යාළුවනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ කිචන් YouTube channel එකට. ඔයාලා අලුතින් එකතු වෙන යාළුවෙක් නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. අද අපි හදන්න යන්නේ රස පීසා එකක්. මේකට අපිට පාන් පිටි ඕන වෙන්නේ නැහැ, අවන් ඕන වෙන්නේ නැහැ. අවශ්‍ය වෙන ප්‍රධානම ද්‍රව්‍ය දෙකයි. අපිට පාන් පිටි 4 කිනුයි, බිත්තර 5 කිනුයි රස පීසා එකක් ගෙදර ලිපේ හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ පීසා එකට අපිට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ තියෙන්නේ අපේ පීසා එකට අවශ්‍ය කරන ද්‍රව්‍ය. මෙතන තියෙනවා කොටු හැඩයට කපාගත්තු පාන් පිටි 4ක්. මෙතන තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයෙන් බිත්තර 5ක්. සීන්ව කපාගත් තක්කලි, අමු මිරිස්, මොසරෙල්ලා චීස් සොසේජස්, මාළු මිරිස්, ඒ වගේම බීලුණු. ඊට අමතරව අපිට අවශ්‍ය කරන ලුණු, ගම්මිරිස් කුඩු, තක්කලි සෝස්, චීස් සෝස්. යන්නේ අපි ඉස්සරලා මේ බිත්තර 5 මෙම් බෝල් එකකට දාගෙන මේක හොඳට බීට් කරගන්න ඕනේ. ලුණු කුඩු සාකා එකතු කරගන්න ඕනේ. ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්න ඕනේ. මේ පාන් ටික එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන නැවතත් අපි මේ පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. තාජ්ජිය ලිපේ තියලා ඒකට බටර් ටිකක් එකතු කරගන්නවා. වටේටම ග්‍රේට් කරලා චීස් ටිකක් අපි මුලින් එකතු කරගන්නවා. ගම්මිරිස් ටිකක් මේක රස කරගන්න. මේකට එකතු කරගන්න ඕනේ. ඊපස්සේ අපි මේක හොඳට වහලා තියනවා. අපේ පීසා එක අපි විනාඩි 10ක් විතර අඩු ගින්දරේ මේ විදිහට හොඳට වහලා තිබ්බා. අපි දැන් බලමු මේක. මේ වගේ හොඳට තැම්බිලා තියෙනවා දැන් අපේ පීසා එක.